ඔයාලා නිතරම එහෙම සංචාරය කරනවා ඇති, ට්‍රැවල් කරනවා ඇති. ට්‍රැවල් කරන එක සම්බන්ධයෙන් ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මං අරන් ආවා වාක්‍ය කිහිපයක් ට්‍රැවල් කරන එක සම්බන්ධයෙන්. ඔයාලට මේ වාක්‍ය කිහිපය වැදගත් වෙයි. ඔයා ට්‍රැවල් කරන එක සම්බන්ධයෙන් කවුරු හරි එක කතා කරන්න ගියොත්. ඒක නිසා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න අපි කතා කරමු ට්‍රැවලින් ගැන ඉංග්‍රීසි වලින්. How many places have you traveled to? ඔයා කොච්චර විතර තැන්වලට ගිහිල්ලා තියෙනවද? I have visited all the provinces throughout my country. මම සාමාන්‍යයෙන් ගිහිල්ලා තියෙනවා මගේ රටේ තියෙන හැම පළාතකටම වගේ. Who do you usually go with? ඔයා සාමාන්‍යයෙන් කාත් එක්කද traveling කරන්න යන්නේ? I often go with my family, sometimes with my best friends. මම නිතරම travel කරන්න යන්නේ මගේ ගෙදර අයත් එක්ක. සමහරලාට මගේ හොඳම යාළුවොත් එක්ක. What is your favorite tourist attraction? මේක what's your favorite tourist attraction කියලා අහන්නත් පුළුවන්. ඔයාගේ කැමතිම සංචාරක ආකර්ෂණය දිනාගත් ස්ථානය මොකක්ද? නැත්නම් ඔයා වැඩියෙන්ම යන්න කැමති ස්ථානය මොකක්ද? That would be Venice city in Italy. ඉතාලියේ වැනීසියට තමයි මම වැඩියෙන්ම යන්න කැමති. I love riding the gondola along the canal while watching Italian people live their daily lives. මොකද්ද මේ gondola එකක් කියලා කියන්නේ? gondola එකක් කියලා කියන්නේ ඉතාලියේ ඇල මාර්ගවල යන ඔරු වර්ගයක්. මම ගොඩක් කැමති ඒවා පදින්න. While watching Italian people live their daily lives. ඒ වගේම ඉතාලි මිනිස්සු දිනපතා කරන දේවල් බලමින් එතන යන්න මම ගොඩක් කැමති. Have you ever been abroad? ඔයා කවදා හරි විදේශගත වෙලා තිනවද? Yes, I have. ඔව් මම එහෙම කළා තියෙනවා. I came to Italy last year for a business trip. මම ඉතාලියට ගියා අවුරුද්දේ ආවා ව්‍යාපාරික චාරිකාවක් වෙනුවෙන්. බිස්නස් වැඩකට තමයි මම ආවේ. What language do you use when traveling? මොන වගේ භාෂාද ඔයා traveling කරද්දී භාවිතා කරන්නේ? English. English තමයි මම වැඩිපුරම භාවිතා කරන්නේ. But sometimes I have to use body language since not all people are good at English. හැබැයි සමහරලාට මට ශරීරය පාවිච්චි කරන්න වෙනවා. ශරීර භාෂාව පාවිච්චි කරන්න වෙනවා. අපි අර අතින් එහෙම පෙන්වන්න දේවල් ඒක පාවිච්චි කරන්න වෙනවා. මොකද මිනිස්සුන්ට හැම වෙලේම ඉංග්‍රීසි බැරි තැන් එනවා. ඉතින් ඒ වගේ තැනකදී මට ශරීර භාෂාව පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. What do you usually do during your trip? ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ trip එක අතරතුර මොනවද කරන්නේ? I often go sightseeing. මම සාමාන්‍යයෙන් නිතර යනවා ලස්සන තැන් නරඹන්න. Take pictures, photos ගන්නවා. Mingle with the local people. ඒ රටේ ඉන්න සාමාන්‍ය මිනිස්සුත් එක්ක එකට එකතු වෙලා කටයුතු කරනවා, කතා බහ කරනවා. And sample the local cuisine. Sample the local cuisine කියලා කියන්නේ දේශීය ආහාර අත්හදා බලනවා, රස බලනවා කියන එක. What do you do to prepare for your trip? ඔයාගේ traveling trip එකට මොනවද සූදානම් කරන්නේ? Before the trip එකට කලින් I search for information about the location, weather, famous tourist attraction, transportation, local cuisine and prices on the internet. මම මෙන්න මේ තොරතුරු ටිකක් හොයනවා අන්තර්ජාලය ඔස්සේ travel කරන්න කලින්. location කියලා කියන්නේ ඒ ස්ථානය පිළිබඳව. weather කියන්නේ කාලගුණය සම්බන්ධයෙන්. famous tourist attraction කියලා කියන්නේ ටුවරිස්ලා යන්න කැමති සංචාරක ස්ථාන මොනවද තියෙන්නේ. transportation ගමනාගමනය කොහොමද තියෙන්නේ. local cuisine දේශීය ආහාර රටාව කොහොමද සිදුවෙන්නේ. ඒ වගේම මිල ගණන් ගැනත් මම හොයලා බලනවා. What do you usually bring when you travel? ඔයා මොනවද travel කරද්දී සාමාන්‍යයෙන් අරන් යන්නේ? I usually pack my suitcase with some necessary items such as clothes, medicine, food, a map and a camera. මම සාමාන්‍යයෙන් මගේ suitcase එකේ දාගෙන යන්නේ අත්‍යවශ්‍යම දේවල් තමයි. උදාහරණයක් විදිහට ගත්තොත් මගේ ඇඳුම්, medicine, food, map එකක්, සිතියමක් and කැමරාවක්. Do you prefer traveling by a car, train or plane? ඔයා සාමාන්‍යයෙන් traveling කරන්න කැමති කාර් එකේද, කෝච්චියේද, ඒ වගේම plane එකේද? I prefer plane although it can be a little expensive. මම සාමාන්‍යයෙන් plane වල යන්න කැමතියි. හැබැයි ගුවන් යානා ගොඩක් වේගවත් අනිත් transport ක්‍රමවලට වඩා, ප්‍රවාහන ක්‍රමවලට වඩා. Do you prefer traveling alone or joining a guided tour? ඔයා කැමති තනියෙන් travel කරන්න නැත්නම් මඟ පෙන්වන්නෙක් උපදේශකයෙක් එක්ක travel කරන්නද? I love backpacking with my friends who share the same interests as me. මම කැමති පිටේ බඩු ගොඩ ගහගෙන ඇවිදිමින් travel කරන්න මගේ යාළුවොත් එක්ක. ඒගොල්ලොත් මම වගේම travel
කරන්න කැමති අය නම් ඒගොල්ලොත් එක මම කැමතියේ ට්‍රැවලින් එක්ස්පීරියන්ස් එක බෙදා ගන්නට.